හිතේ ඇදිච්ච විදියට අතේ තියෙන මුදලට බස් ආකෘතියකට ස්ටිකර් එකක් ගමුද? ට්‍රිප් එක ගිහින් ආවට පස්සේ කස්තුරි මාමා පවා බස් ආකෘතියක් හදලා ස්ටිකර් ගන්න ආවේ අපි ළඟට. බොරු නම් අහලා බලන්නකෝ කමෙන්ට් එකක් දාලා කමෙන්ට් බොක්ස් එකෙන්. පොඩ්ඩක් කල්පනා කරලා බලන්න. බස් ආකෘතියක් හදලා ඉස්කෝලේ ගෙනිච්චොත් නැත්නම් යාළුවෝ අතර පොඩි ගැම්මක් අල්ලන්න කොහොම තියෙද ඔයා බස් එකක් හදලා ස්ටිකර් කරලා මෙහෙම ඉස්කෝලේට එහෙම ගෙනිච්චට පස්සේ? ඔයාට මේ විදියට හදන ඕනියම් බස් එකකට ඔයාගේ හිතේ ඇදිච්ච විදියටම ස්ටිකර් එක අපෙන් ඩිසයින් කරගන්න පුළුවන් නොමිලේම. ස්ටිකර් ටිකට ගෙදරට ආවට පස්සේ සල්ලි දෙන්න පුළුවන් ඔයාට කැමති විදියකට ඕඩර් එක දාලා. ඉතින් කරන්න තියෙන්නේ මෙච්චරයි. එන්න අපේ WhatsApp පැත්තට මෙන්න දාලා තියෙනවා නම්බර් එක ස්ක්‍රීන් එක පිරෙන්න. ඔයාට මේ නම්බර් එකට කතා කරලා හරි WhatsApp message එකක් දාලා හරි ඔයාගේ ඕඩර් එක අදම ගෙදරට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඇයි තවත් පරක්කු වෙන්නේ? ඔයාලගේ යාළුවොත් මේ වෙද්දි ඕඩර් කරලා ඇත්තේ. ඔයා සෙකන්ඩ් වෙන්න එපා. ඒ විතරක් නෙවෙයි, පොත්වලට අලවන ස්ටිකර්, පැන්සල් පෙට්ටි වලට අලවන ස්ටිකර් එහෙමත් අපෙන් ගන්න පුළුවන්. ඒ ගැන විස්තරයක් දාලා තිනවා මෙන්න මේ දකුණු පැත්තේ උඩ කෙළවරේ තියෙන කාඩ් එකේ. ඉතින් ඒ කාඩ් එක ක්ලික් කරලා බලන්න ඒ වීඩියෝ එකත්.